ගොඩක් වෙලාවට කට්ටිය ටක් ගාලා නාලා එද්දි එහෙම කියනවා ඉතින් අප්පෝ කපුටෝ නෑවා වගේ කියලා. බලන්න මේ කපුටා නාන විදිය. නානවා නානවා ඉවරයක් නෑ. ඉතින් අඩුම මේ ගානටවත් නාන්න ඕනේ නානවා නම් කට්ටියම. ඔයාලගේ ගෙදරත් කවුරු හරි කිව්වොත් ඔයා ටක් ගාලා නාලා එනකොට අප්පෝ කපුටෙක් වගේ නේද නෑවේ කියලා ඇහුවොත් එහෙම ටක් ගාලා මේ වීඩියෝ එක පෙන්නන්න. කපුටෝ කියන්නේ එහෙම ටක් ගාලා නාන ජාතියක් නෙමෙයි. ඒකට හොඳම උදාහරණය තමයි මේක. මේ කපුටා නානවා විතරක් නෙවෙයි අනිත් කට්ටියටත් අඬ ගහනවද කොහෙදෝ නාන්න එන්න කියලා. ඔන්න බලන්නකෝ. Wenn ich komme mit meiner Familie, ich komme anders. Erste Pushwasche, Handwasche, Blumen sauber. Wenn ich komme mit meiner Familie,.